මේකේ තියෙන බොහොම ඛේදනීය තත්ත්වය තමයි පසකින් තියෙන්නේ විද්‍යාලය ඒ වගේම ආමාර්ගය ඒ වගේම හයිටේෂන් ලයින් එකක් මේ වගේ අනතුරු රසකට අතවන්න ස්ථානයක් බවට පත් වෙලා තියෙනවා ඒ කායගහ අයින් කරගන්න අපි දැන් අවශ්‍ය බලධාරීන් නිලධාරීන් සියලුම දෙනා පාසලේ විදුහල්පතිතුමා හරහා දැනුවත් කරලා දිනවා මේ වෙනකම් බිම පූත විකාශය වීමත් සමග ඒ පිළිබඳ අවධානය යොමු කළ පුත්තලම දිස්ත්‍රික් පාර්ලිමේන්තු මන්ත්‍රී අමල් මායතුන්නේ මහතා අදාළ අංශ දැනුවත් කිරීමට පියවර ගත්තා. ඒ අනුව පුත්තලම දිස්ත්‍රික් ලේකම් කාර්යාලය ආපදා කළමනාකරණ ඒකකය කලාප අධ්‍යාපන කාර්යාලය මෙන්ම වනතවිල්ලු ප්‍රාදේශීය ලේකම් කාර්යාලයේ සහයෝගයෙන් රාජ්‍ය දැව සංස්ථාවේ කාර්ය මණ්ඩලය බිම ගස ඉවත් කිරීමට කටයුතු කළා. සති කිහිපයකට උඩදී අපි ප්‍රවෘත්තියක් පළ කෙරුවා මේ ශාකය කපා ඉවත් කරන්න කියලා. ප්‍රවෘත්තිය පළ වූ වහාම නිලධාරීන් ක්‍රියාත්මක වෙලා ඒ කාර්යයන් නිෂ්ඨ කරලා දුන්නා. මේ කාර්යයන් කරන්නට මූලික වෙච්ච නාලිකාමලට බෙහෙවින් ස්තුතිවන්ත වෙනවා.